අපි අද මේ පාඩමාරා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ bring to light කියන idiom එකේ තේරුම මොකද්ද? මොන අවස්ථාවලද මේක භාවිතා කරන්න පුළුවන්? ඒ වගේම වාක්‍යවල මේක භාවිතා කරාම කොහොමද ඒ වාක්‍යවල තේරුම් වෙනස් වෙන්නේ? ඔන්න ඔය කාරණා සම්බන්ධයෙන් තමයි මේ පාඩමාරා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි පාඩමට යමු. අපි හැමදාම වගේ idioms වල තේරුම හොයාගන්නේ ඒක වාක්‍යයේ idioms වාක්‍යවල භාවිතා කරලා වාක්‍යවල භාවිතා වෙලා තියෙන ආකාරය අනුව තමයි අපි idioms වල තේරුම හොයාගන්නේ. අය බලමු මෙන්න මේ bring to light කියන idiom එක වාක්‍යයක භාවිතා කරලා වාක්‍ය කීපයකම භාවිතා කරලා කොහොමද මේකේ තේරුම එන්නේ කියලා අය බලමු. බලමු පළවෙනි වාක්‍යය. The investigation, right. The investigation brought to light several incidents of fraudulent activities in the company. Hari. The investigation කියලා කියන්නේ පරීක්ෂණය. The investigation brought to light හෙළිදරව් කළා. මේ brought to light කියන එකේ අදහස වෙන්නේ යමක් හෙළිදරව් කළා කියන එක තමයි තේරුම වෙන්නේ. හරි. හොයාගන්න බැරුව තිබුණු දෙයක් මිනිස්සුන්ට ඒක ලබා දුන්න නැත්නම් ඒක හෙළිදරව් කළා කියන එක තමයි හරිම සිංහල වචනේ ගත්තොත් එimhe තේරුම එන්නේ හෙළිදරව් කළා කියන එක. So the investigation brought to light several incidents. Several කියලා කියන්නේ කිහිපයක් කියන එක. ඒතර several incidents. සිදුවීම් කිහිපයක් of fraudulent activities. වංචනික ක්‍රියාවන්. fraudulent කියලා කියන්නේ වංචනික කියන එක තමයි ඒකේ අදහස. So fraudulent activities in the company. ආයතනයේ තියෙන වංචනික ක්‍රියාවන් කිහිපයක් සම්බන්ධයෙන් තොරතුරු එළියට ගෙනාවා මෙම පරීක්ෂණය. The investigation පරීක්ෂණය. The investigation brought to light. තර මේ brought to light කියන idiom එකේ තේරුම වෙන්නේ යම් කිසි දෙයක් හෙළිදරව් කරා කියන එක තමයි මේ brought to light කියන idiom එකේ තේරුම වෙන්නේ. අය බලමු මේක තවත් වාක්‍යයක භාවිතා කරලා. The whistleblower's statement brought to light many unethical practices. හරි. The whistleblower කියලා කියන්නේ යම්කිසි ආයතනයක ඉඳලා නැත්නම් යම්කිසි ආයතනයක් කියලා තමයි කියන්න පුළුවන්. යම්කිසි ආයතනයක ඉඳලා ඒ ආයතනයේ සිදුවෙන වංචා සහගත දේවල්. හරි. ඒ ආයතනයේ සිදුවෙන වංචා සහගත දේවල් නැත්නම් වැරදි සහගත දේවල් ඒ දේවල් එළියේ ඉන්න මිනිස්සුන්ට කියනවා නම් ඒ දේවල් ප්‍රසිද්ධියටපත් කරන පුද්ගලයෙක් ඉන්නවා නම් අන්න ඒ පුද්ගලයාට අපි කියනවා whistleblower කියලා. ඒ යම්කිසි ආයතනයක මොකක් හරි හොර වැඩක් කරනවා. ඒ හොර වැඩේ ප්‍රසිද්ධියටපත් කරනවා අනිත් මිනිස්සුන්ට දැනගන්න. අන්න ඒ වගේ පුද්ගලයෙකුට අපි කියනවා whistleblower කියලා. The whistleblower's statement ප්‍රකාශය. දැන් the statement කියලා කියන්නේ ප්‍රකාශය කියන එක. So the whistleblower's statement brought to light many unethical practices. Unethical කියලා කියන්නේ සදාචාර විරෝධී කියන එක තමයි මේ unethical කියන එකේ අදහස වෙන්නේ. So unethical practices කියලා කියන්නේ සදාචාර විරෝධී ක්‍රියාවන්. හරි. සදාචාර විරෝධී ක්‍රියාවන් හෙළිදරව් කළා whistleblowerගේ statement තුලින්. ඒතර මේ brought to light කියන idiom එකේ මේ වාක්‍යයේ තේරුම වෙන්නේ යමක් හෙළිදරව් කරා කියන එක තමයි මේකේ තේරුම වෙන්නේ. මම මේක brought to light කියන idiom එක තවත් අවස්ථාවක මේ භාවිතා කරලා තියෙනවා. ඔකට තේරුම් ගන්න මොන වගේ අවස්ථාවලද මේ brought to light කියන නැත්නම් bring to light කියන idiom එක භාවිතා කරන්න පුළුවන් කියන කාරණේ. බලමු අපි එකේ තවත් වාක්‍යයක්. New evidence. Evidence කියලා කියන්නේ ඔකට දන්නවා සාක්ෂි කියන එක. New evidence has emerged. මතුවලා තිබෙනවා. අලුත් සාක්ෂි මතුවලා තිබෙනවා. emerged කියන එකේ අදහස් වෙන්නේ මතු වුණා කියන එක. right? New evidence has emerged which brings to light the true identity of the suspect. සැකකරු. suspect කියලා අපි අදහස් කරන්නේ සැකකරු කියන එක. ඒතර සැකකරුගේ අනන්‍යතාවය සම්බන්ධයෙන් identity of the suspect සැකකරුගේ අනන්‍යතාවය සම්බන්ධයෙන් සැබෑ අනන්‍යතාවය true identity කියලා කියන්නේ සැබෑ අනන්‍යතාවය කියන එක. ඒතර සැකකරුගේ සැබෑ අනන්‍යතාවය සම්බන්ධයෙන් අලුත් සාක්ෂි වලින් එය හෙළිදරව් වී තිබෙනවා. හරි. New evidence has emerged which brings to light හෙළිදරව් කරනවා the true identity of the suspect සැකකරුගේ සැබෑ අනන්‍යතාවය මේ අලුත් සාක්ෂි හෙළිදරව් කරනවා. අන්න ඒක තමයි මේ වාක්‍යයේ තේරුම. එනතර මේ bring to light කියන idiom එක මෙතනත් භාවිතා කරලා තියෙන්නේ හෙළිදරව් කරනවා කියන තේරුම ලබා දීම සඳහා තමයි ඒක භාවිතා වෙලා තියෙන්නේ. අපි බලමු මේකේ තවත් වාක්‍යයක්. This new book
aims to bring to light the environmental impact of plastic pollution. Right. This new book මේ අලුත් පොත aims to ඒ කියන්නේ මේ අලුත් පොතෙන් බලාපොරොත්තු වෙන්නේ aims to කියන එකෙන් මම අදහස් වෙන්නේ බලාපොරොත්තු වෙනවා කියන එක bring to light හෙළිදරව් කරන්න the environmental impact පාරිසරික බලපෑම right impact කියන වචනේ තේරුම තමයි බලපෑම කියන එක. ඒතර environmental කියන එකේ අදහස් වෙන්නේ පාරිසරික කියන එක. environmental impact of plastic pollution. plastic දූෂණය ප්ලාස්ටික් තුලින් සිදුවන පරිසර දූෂණය සම්බන්ධයෙන් ඒ තුලින් පරිසරය සිදුවන බලපෑම සම්බන්ධයෙන් තොරතුරු තමයි මේ පොත හරහා හෙළිදරව් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මෙතනත් මේ bring to light කියන idiom එකේ තේරුම වෙන්නේ හෙළිදරව් කරනවා කියන එක. එහෙනම් මේ bring to light කියන idiom එක වාක්‍යයක භාවිතලා තිබුණොත් ඒකේ අදහස වෙන්නේ හෙළිදරව් කරනවා කියන එක. එහෙනම් මෙවැනිම තාත් පාඩමකින් ඔබ හමු වනතුරු මාවෙන් සමු ගන්නවා. Bye for now.